පින්වත් දරුවනේ, යොවුන් වයසේදී ආදරේ සම්බන්ධයෙන් ගොඩාක් ප්‍රශ්න තියෙනවා. පතන ආදරේම නොලැබෙන්නේ ඇයි? ආදරේ කරද්දී වංචාකාරයෝ වංචාකාරියන්ට හසු වෙන්නේ ඇයි? විවාහ ජීවිතවල ගොඩාක් අර්බුද හටගන්නේ ඇයි? අපිට කවුරුත් අපි කැමති විදිහට ආදරේ නොකරන්නේ ඇයි? මේ වගේ ගොඩාක් ප්‍රශ්න, ගොඩාක් හිත් තැවුල්. දරුවනේ, මේ ජීවිතේ අපි පතන ආදරේ නොලැබෙන්නටත් ආදරේදී රැවටෙන්නත් හේතු වෙන බරපතල පාපයක් තියෙනවා. වැරදි කාම සේවනය, සල්ලාලකම. මේ වැරදි කාම සේවනය කියලා කියන්නේ හරිම දරුණු කර්කස කටුක විපාක උපදවන එකක්. ඒ නිසාමයි තිලෝගුරු අපගේ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ මූලික සිල්පද තේරීමේදී පන්සිල් යටතේ තුන්වෙනි සිල්පදයේ විදිහට වැරදි කාම සේවනයෙන් වැළකීම කියන සිල්පදය අනුදැන වදාළේ. මහා කරුණිකයන් වහන්සේ කොහොමද දරුවනේ වැරදි කාම සේවනයෙන් වැළකීම කියන සිල්පදය තේරුවේ? බුදුරජාණන් වහන්සේ වදාළා කාමේසු මිච්ඡාචාරං පහාය, වැරදි කාම සේවනයෙන් වැළකිලා කාමේසු මිච්ඡාචාරා පටිවිරතෝ හෝති, වැරදි කාම සේවනය නොකර ඉන්නවා. යාතා මාතු රක්ඛිතා, මව් යටතේ රැකෙන, පිතු රක්ඛිතා, පියා යටතේ රැකෙන, මාතා පිතු රක්ඛිතා, මව්පියන් දෙදෙනාම යටතේ රැකෙන, භාතු රක්ඛිතා, සහෝදරයා යටතේ රැකෙන, භගිනී රක්ඛිතා, සහෝදරිය යටතේ රැකෙන, ඥාති රක්ඛිතා, එහෙමත් නැත්නම් ඥාතීන් යටතේ රැකෙන, ගොත්ත රක්ඛිතා, කුල ගොත් යටතේ රැකෙන, ධම්ම රක්ඛිතා, එහෙම නැත්නම් ගුණදහම් යටතේ රැකෙන, සස්සාමිකා, ස්වාමි පුරුෂයෙක් යටතේ රැකෙන, සපරි දණ්ඩා, විවාහ ගිවිසගෙන සිටින, අන්තමසෝ මාලා ගුණ පරික්ඛිත්තාපි, අඩු ගානේ විවාහය පිණිස මල් දාමයක් පළඳවලා වෙන් කරලා ඉන්න යම් ස්ත්‍රීන් ඉන්නවා නම් ඒ බඳු ස්ත්‍රියක් සමගවත් තථා රූපේසු න චාරිත්තං ආපජ්ජිතා හොಂತಿ, වැරදි ඇසුරකට යන්නේ නෑ. ඕන ඕක තමයි බුදුරජාන් වහන්සේ වැරදි කාම සේවනයෙන් වැළකීම කියන සිල්පදය තෝරපු විදිහ. දරුවනේ හොඳට ඒක මතක තියාගන්න. මොකද ඒක මතකේ තියාගත්තේ නැත්නම් එක එක්කෙනාගේ මති මතාන්තරවල අපි අතරමං වෙනවා. වැරදි කාම සේවනය කියන දරුණු පාප කර්මය නිසා සසර ගමනේ ගොඩාක් විඳවන්න සිද්ධ වෙනවා. බුදුරජාන් වහන්සේ දේශනා කළා වැරදි කාම සේවනය කරන තැනැත්තාට ලැබෙන අති භයානක කටුක විපාකය තමයි මරණින් මත්තේ දුගතියේ උපදිනවා, නිරයේ. ගිනිදැල් වලින් වෙලෙන අවීචි මහා නරකාදී ඉපදිලා අනන්ත අප්‍රමාණ දුක් විඳලා ආයේ ඉහළට එනකොට තිරිසන් ලෝකෙ උපදින්නේ. වැරදි කාම සේවනයේ විපාක. තිරිසන් අපායෙන් නිදහස් වෙනකොට ඒ කෙනා මනුස්ස ලෝකයකට ආවා කියලා හිතමු. මනුස්ස ලෝකයට ආවත් බුදුරජාණන් වහන්සේ වදාළා බොහෝ දුරට ඒ කෙනා නපුංසක වෙනවා. ස්ත්‍රී පුරුෂ දෙපැත්තටම අයිති නෑ. සමාජයෙන් කොන් වෙච්චි නිന്ദා අපහාස ලබන ජීවිතයක් එයාට ලැබෙනවා. වැරදි කාම සේවනය නිසා. වැරදි කාම සේවනයේ ඊළඟ විපාකය තමයි ස්ත්‍රීන් වෙලා උපදිනවා. මේ වගේ සංසාර ගමනේ අපිට ගොඩාක් කටුක විපාක ලැබෙන්න හේතු වෙන බොහොම බරපතල පාප කර්මයක් වැරදි කාම සේවනය, සල්ලාලකම. වර්තමානයේ වෙනකොට ඒක මේ සමාජයේ දරුවනේ ගණන් ගන්නේ නැති එකක් වගේ මට්ටමට ඇවිල්ලා. නමුත් මේ දරුවෝ බුද්ධිමත් වෙන්න. හොඳට තමන්ගේ ජීවිතේ රැක ගන්න කල්පනා කරන්න. හිතන්න ඔබට ඔබේ ආදරේ ඉස්සරහා යම් කෙනෙක් වංචා කරනකොට ඔබට රිදෙන්නේ යම්සේද? ඒ වගේමයි නේද? අපි තව කෙනෙකුගේ ආදරයට වංචා කරොත්, තව කෙනෙකුගේ ආදරයට රැවටීම් කළොත්, තමන්ට ස්වාමි පුරුෂයෙක් ඉද්දී වෙන මිනිස්සු පස්සේ යනවා නම්, තමන්ට බිරිඳක් ඉද්දී වෙන කාන්තාව පස්සේ යනවා නම්, ඒ ආදරයට කරන රැවටිල්ල, ඒ ආදරයට කරන වංචාව තමන්ට කටුක විපාකයක් විදිහට පස්සෙන් එනවාමයි. ඒක මේ ජීවිතේ වෙන්නත් පුළුවන්. ඒක පරලොවදී වෙන්නත් පුළුවන්. ඒක සංසාර ගමනටම වෙන්නත් පුළුවන්. ඉසිදාසි අරහත් උත්තමාවිය තේර ගාථාවලදී වදාළා මේට ආත්ම භාව හතකට කලින් ඉසිදාසි උත්තමාවි පුරුෂයෙක්.. ඒ ජීවිතේ සල්ලාලකම් කළා, වැරදි කාම සේවනය කළා, හිතෙන හිතෙන ස්ත්‍රීන් එක්ක වාසය කළා. ඒකෙන් විනෝදයක් කියලා හිතුවා. ඒ ජීවිතෙන් චුත වෙච්ච ගමන් නිරයේ අනන්ත අප්‍රමාණ දුක් විඳලා ඊළඟට උපදිනවා වැඳිරියකගේ කුසේ. ඊළඟට උපදිනවා බූරු දෙනකගේ කුසේ. ඊළඟට උපදිනවා ගව දෙනකගේ කුසේ, තිරිසන් අපායේ. ඊට පස්සේ මනුස්ස ලෝකෙට ආවා කියනවා. මනුස්ස ලෝකෙට එනකොට කොන් වෙච්චි නපුංසකයෙක්, විකෘති වෙච්චි ශරීරයක්, තමන්ට තමන්ම පිළිකුල්, ලිංගික ආශ්‍රිත රෝග බොහෝමයක් හටගෙන තියෙනවා සංසාර ගමනේ. ඇතැම් ලිංගික ආශ්‍රිත රෝග තියෙනවා දරුවනි, ලිංගික ප්‍රදේශ ඒ කෙනාටම පිළිකුල් සහගතයි. වැරදි කාම සේවනයේ කටුක විපාක. ඒ නිසා ලෝකේ දිහා හොඳට ඇස් ඇරලා බලන්න. මේ කියපු දේවල් ඔක්කොම ලෝකේ පේන්න තියෙනවා. අඳුන ගන්න. වැරදි කාම සේවනයේ නිසා මේ නස්පැත්ති ඔක්කොම වුණා. ඒ නිසා මම නම් වැරදි කාම සේවනය කරන්නේ මං මගේ හිතට එකඟ පිරිසුදු ජීවිතයක් උපදව ගන්නවා කියන අදහසට එන්න. මේ ලෝකේ කවුරු වැරදි කාම සේවනය කළත් කමක් නෑ, මම වැරදි කාම සේවනය කරන්නේ නෑ කියලා සමාදන් වෙන්න. මේ දරුවෝ හැම දෙනාට වැරදි කාම සේවනයෙන් වැළකුණු පිරිසුදු ජීවිත ගත කරන බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවක දූලා පුතාලා බවට පත් වෙන්න වාසනාව ලැබේවා. තෙරුවන් සරණයි..